කොහොමද ඔයාලට? ඉතින් ඔන්න අද බලමුද මේ පාර අපේ ෂොප් එකට ආපු අලුත්ම අයිටම්ස් ටික. මේ පාර ඔයගොල්ලෝ ගොඩාක් දෙනෙක් ඉල්ලපු අයිටම්ස් ගොඩාක් ඇවිල්ලා තියෙනවා. එහෙනම් ඔන්න ප්‍රයිස් එකත් එක්කම තියෙන අයිටම්ස් මොනවද කියලා බලමු. මුලින්ම ඔයගොල්ලන්ට පෙන්වන්නේ ලොකුම ලොකු ස්ටොක් එකක් ආපු අපේ හෙන්ව. මේ හෙන් ගොඩාක් දෙනෙක් හෙව්වා. ඉතින් මේකට ලස්සනට ඔයාලට බිත්තර දාලා ලස්සනට ඕගනයිස් කරගන්න පුළුවන්. බිත්තර 20ක් 25ක් වගේ ප්‍රමාණයක් දාන්න පුළුවන්. ඉතින් මෙන්න මේ කලර්ස් තුනෙන්ම ඔයාලට දැන් ගන්න පුළුවන්. මං කලිනුත් වීඩියෝ එකක් දාපු නිසා ගොඩක් දැනට ඉවරලා තියෙන්නේ. අපි මේක ඩිරෙක්ට්ම ඉම්පෝට් කරන නිසා ඔයගොල්ලන්ට අඩුම ප්‍රයිස් එකට දෙන්නේ. ඉතින් ෂොප් එකට ඇවිල්ලා ගන්නවා නම් ප්‍රයිස් එක තවත් අඩුයි. ඉතින් ඔන්න ඔයාලට මේ අයිටම් එකත් ගන්න පුළුවන්. මේ පාර ඔන්න අලුතෙන්ම එකතු වුණ අයිටම් එකක් තමයි මෙන්න මේ ලස්සන printed glass pot එක. මේක සයිසස් කීපයකින්ම තියෙනවා. සයිස් එක වගේම ප්‍රයිස් එක මම ඔයගොල්ලන්ට උඩින් දාන්නම්. එතකොට ඔයගොල්ලන්ට ගොඩක් පැහැදිලි නිසා. ඉතින් මෙන්න මේ විදිහට තමයි වෙජිටබල් ප්‍රින්ට් එකක් තියෙන්නේ. හරිම ලස්සනයි. ඉතින් ඒකේ මිල්ක් පොට් එකත් ඔයාලට ගන්න පුළුවන්. ඒ වගේම තමයි ප්‍රින්ට් එක වගේම තමයි ඔයගොල්ලන්ට ප්ලේන් කලර් එකකිනුත් මෙන්න මේ විදිහට ගන්න පුළුවන්. මේකෙත් ඔයාලට සයිස් එකයි ප්‍රයිස් එකයි අපේ WhatsApp නම් එකට මැසේජ් එකක් දුන්නොත් ඒ ඔක්කොම ඔයාලට බලා ගන්නත් පුළුවන්. ඒ වගේම ඔයගොල්ලන්ට කියන්න ඕනේ මේ හැම ග්ලාස් පොට් එකක්ම ඔයාලට සාමාන්‍ය ගෑස් ලිපේ පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට මේ තියෙන අලුතෙන්ම ආපු ග්ලාස් කෙටල් එක මේකත් එහෙමයි. ඔයාලට ගෑස් ලිපේ තියන්න පුළුවන්. ඉතින් කලින් ඩිසයින් එක නැහැ. දැන් තියෙන මේ ඩිසයින් එක අලුතෙන්ම ආවේ මේ ඩිසයින් එක. ඉතින් ඒ වගේම තමයි ස්පයිසි රැක්ස් කීපයක්ම තියෙනවා. මේ තියෙන අපේ කලින් තිබ්බ එක. ඉතින් අලුතෙන් මෙන්න මේ වගේ වුඩ් ඩිසයින් එකනුත් ඇවිල්ලා තියෙනවා. ඔයාලට මම ප්‍රයිස් එක දාන්නම්. ඉතින් මේ ඩිසයින් එකත් ඔයාලට ගන්න පුළුවන්. මේ පාර ඔන්න ස්පැචුලා සෙටුත් කීපයක්ම ඇවිල්ලා තියෙනවා. මෙන්න මේ ලොකු හොඳම ක්වොලිටි ස්පැචුලා සෙට් එකත් ඔන්න ඔයගොල්ලන්ට මේ පාර ගන්න පුළුවන්. මේ පාර අපි ඔෆර් ප්‍රයිස් එකකට තමයි දෙන්නේ. ඉතින් මෙන්න මේ ලොකුම ලොකු ස්පැචුලා සෙට් එක ඔයගොල්ලන්ට හරිම අඩු මුදලට ගන්න පුළුවන්. මේකෙත් කලර්ස් කීපයක්ම තියෙනවා. හොඳම සිලිකන් එකෙන් තමයි මේ ස්පැචුලා සෙට් එක එන්නේ. ඊළඟට සෙරමික් අයිටමුත් කීපයක්ම ඇවිල්ලා තියෙනවා. ඉතින් මං තියෙන ටික ඔයගොල්ලන්ට පෙන්නන්නම්. ඉතින් ඔන්න ගොඩාක් දෙනෙක් ඉල්ලපු මෙන්න මේ මෙෂරින් කප් එක ඇවිල්ලා තියෙනවා 1 ලීටර් ග්ලාස් එක. ඔන්න ඒකත් ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ නොන් ස්ටික් පොට් ටිකක් ඇවිල්ලා තියෙනවා වෙනස්ම ඩිසයින් එකකින්. ඉතින් ඔන්න ඒකත් ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. සයිසස් කීපයකින් තියෙනවා. හරිම ලස්සන ඩිසයින් එකක් තමයි මේ පාර ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ බේජ් කලර් එක වගේ තමයි මේකේ කලර් එක තියෙන්නේ. හරිම ලස්සනයි. ඔන්න ඒකත් ඔයාලට මේ පාර ගන්න පුළුවන්. ඉතින් කැමති නම් ඔයාලට අපේ ෂොප් එකට ඇවිල්ලා මේ අයිටම්ස් බලලම ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔන්ලයින් ඕඩර් කරලා ගෙදරට ගෙන්න ගන්නත් පුළුවන්. ඉතින් මේ තියෙන අල ලූණු එහෙම දාන්න පුළුවන් ලස්සන ක්ලේ පොට් එකක්. මේකත් ඔයාලට ලස්සනට ඔයාලගේ පෑන්ට් ටොප් එකට තියාගන්න පුළුවන්. මේ පාර ඔන්න 4 හෝල් ෆෑන් එකත් ක්වොලිටි දෙකකින් ඇවිල්ලා තියෙනවා ප්‍රයිසස් දෙකකටම. ඔයගොල්ලන්ට ඔන්න ගන්න පුළුවන්. මේක ෂොප් එකෙන් ගන්නවා නම් ඔයගොල්ලන්ට ප්‍රයිස් එක තවත් අඩුයි. ඒ වගේම තමයි මෙන්න මේ පාර ඇවිල්ලා තියෙන ටී කොපි ෂුගර් දන සෙට් එක. ඉතින් මේක මාරම ලස්සන හරිම චාම් ඩිසයින් එකක් තියෙන. මේකේ ප්‍රින්ට් එකක් නැහැ. මෙන්න මේ විදිහට තමයි එන්නේ. හොඳට ඇතුළ සීල් වෙනවා. ඉතින් මෙන්න මේකත් ඔයගොල්ලන්ට ඔන්න ගන්න පුළුවන් මේ සෙට් එකත් දැන් තියෙනවා අපි ළඟ. ඉතින් ඔන්න ඔය වගේ අයිටම්ස් ගොඩාක් ඇවිල්ලා තියෙනවා. මම පොඩි ප්‍රමාණයක් තමයි ඔයගොල්ලන්ට පෙන්නුවේ. ඉතින් ඔයාලට පුළුවන් අපේ ෂොප් එකට ඇවිල්ලා බලලා ගන්න. අපේ ෂොප් එක තියෙන්නේ කඩවත රාගම පාරේ තෙල්පේ හන්දියේ ෆුඩ් සිටි එක ළඟ. එහෙම නැති කෙනෙකුට මම WhatsApp number එක දාන්නම්. ඔයාලට පුළුවන් අපේ WhatsApp හරහා සම්බන්ධ වෙලා අපේ කැටලොග් එක බලලා ඔයාලට කැමති අයිටම් එකක් ගෙදරටම ගෙන්න ගන්න. ඉතින් ඔන්න කැමති කෙනෙකුට මැසේජ් එකක් දෙන්න පුළුවන්.